ශ්‍රී ලංකා ටෙලිකොම් සහ මොබිටෙල් සේවා එක්තැන්ව SLT මොබිටෙල් ලෙසින් අලුත් ගමනක SLT මොබිටෙල් එකම එක සබැඳියාව. කොරෝනා වෛරසය 99.9% දක්වා විනාශ කිරීමට උපකාරී වන සර්ෆ් එක්සෙල් හයිජීන් බූස්ටර්ස්. ආයුබෝවන් ඔබෙක් වන්නේ අද දෙරණ මධ්‍යහන ප්‍රධාන පුවත් විකාශයත් සමගින් ප්‍රථමයෙන් පුවත් සිරස්තල. ඔක්ස්ෆර්ඩ් ඇස්ට්‍රසෙනිකා එන්නත මෙරට තුළ හදිසි භාවිතයට අනුමැතිය. අපි තීරණය කරා එන්නත හදිසි භාවිතය ඉටදීම සඳහා මෙරට දෛනික වැඩිම කොවිඩ් ආසාදිතයන් ඊයේ වාර්තා වේ. පස්සර ජාතික පාසලේ සිසුන් 10 දෙනෙකුට කොවිඩ්. තම දුරකාලයේදීත් වරාය නැගෙනහිර ජටියට විදෙස් ඉල්ලුම් ලැබුණත් එකඟ වූයේ නැහැ. හිටපු ජනපති මෛත්‍රී කියයි. හම්බන්තොට ගොවි මාරාන්තික උපවාසය අද 5 වන දිනටත් දෙදෙනෙකු රෝහල්ගත කරේ. ඉන්දියාවේ කොවිඩ් එන්නත් නිෂ්පාදනාගාරයක ගින්නක් 5 දෙනෙකු ජීවිතක්ෂයට. ඇල්කොහොල් අඩංගු හෑන්ඩ් සැනිටයිසර් භාවිත කරන්න. ලෙඩ රෝග ඇති කරන විෂ බීජවලට එරෙහිව සටන් කරන්න. හඳුන්වා දීමේ මිල රුපියල් 350යි. Buy a 2-litre Coke and get a glass free. ඔක්ස්ෆර්ඩ් ඇස්ට්‍රාසෙනිකා කොවිඩ් එන්නත මෙරට තුළ හදිසි භාවිතය සඳහා ජාතික ඖෂධ නියාමන අධිකාරිය අනුමැතිය ලබා දී තිබෙනවා. කොවිඩ් ආසාදිතයින් 887 දෙනෙකු ඊයේ හඳුනා ගැනීමත් සමග මේ දක්වා මෙරටින් වාර්තා වී ඇති සමස්ත ආසාදිතයින් ගණන 56000 ඉක්මවා ගියා. මේ අතර බදුල්ල පස්සර ජාතික පාසලේ සිසුන් 10 දෙනෙකු කොවිඩ් ආසාදිතයින් ලෙස හඳුනාගෙන තිබෙනවා. කොවිඩ් ආසාදිතයන් 887 දෙනෙකු ඊයේ හඳුනාගත් අතර එය දිනකදී මෙරටින් වාර්තා වූ වැඩිම ආසාදිතයන් සංඛ්‍යාවයි. මීට පෙර වැඩිම ආසාදිතයන් වාර්තා වී තිබුණේ පසුගිය වසර දෙසැම්බර් 2 වෙනිදා වන අතර එම සංඛ්‍යාව 878ක්. ඊයේ දිස්ත්‍රික්ක 25න්ම කොවිඩ් ආසාදිතයන් වාර්තා වීම විශේෂත්වයක්. කොළඹින් 337ක්, ගම්පහින් 136ක්, කළුතරින් 71ක්, මාතලෙන් 51ක්, මහනුවරින් 49ක්, ගාල්ලෙන් 47ක්, කුරුණෑගලින් 33ක්, අම්පාරෙන් 29ක්, රත්නපුරින් 25ක්, පොළොන්නරුවෙන් 21ක්, මාතරින් 19ක් සහ සෙසු දිස්ත්‍රික්ක 14න් ආසාදිතයන් 55 දෙනෙකු හඳුනාගෙන තිබෙනවා. විදේශයන්ගේ සිට පැමිණි 14 දෙනෙකුද එම ආසාදිතයන් අතරට අයත්. ඊයේ ආසාදිතයන් සුලභව වාර්තා වූ සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කොට්ටාශ අතරට කොටුව, ගල්කිස්ස, මර්දාන, මට්ටක්කුලිය, වරකාමුර, පිළියන්දල, නිට්ටඹුව, නෙළුව, කුරුණෑගල, පුලස්තිපුර යන ප්‍රදේශ අයත්. දික්කොය මූලික රෝහලේ අක්ෂි ප්‍රතිකාර ඒකකයට පැමිණි 51 හැවිරිදි දෙදරු මවකට සහ කැපීම් තුවාලවලට ප්‍රතිකාර ගැනීමට පැමිණි 21 හැවිරිදි තරුණයෙකුට වෛරස් ආසාදිතේ වියතේ හඳුනාගෙන තිබෙන්නේ රැපිඩ් ඇන්ටිජන් පරීක්ෂාවෙන්. පස්සර ජාතික පාසලේ සිසුන් 10 දෙනෙකු කොවිඩ් ආසාදිතයන් ලෙස හඳුනාගෙන තිබෙනවා. 12 සහ 13 ශ්‍රේණිවල සිසුන් 7 දෙනෙකු හා සිසුවියන් 30 දෙනෙකු ඒ අතරට අයත්. එළඹෙන නිදහස් උත්සවයට සහභාගී වීමට සිරි සිසුන් සඳහා සිදු කළ PCR පරීක්ෂණයේදී සිසුන් 2 දෙනෙකු පළමු ආසාදිතයන් ලෙස හඳුනාගෙනවා. ඒ අනුව ඔවුන්ගේ ආශ්‍රිතයන් ලෙස හඳුනාගත් තවත් සිසුන් 80 දෙනෙකුගේ PCR පරීක්ෂණ අතරින් අනෙක් සිසුන් 8 දෙනා හඳුනාගත් බව ප්‍රදේශීය බහර සෞඛ්‍ය අංශය සඳහන් කළා. පූගොඩ පැලිපිට ප්‍රදේශයේ මුඛ ආවරණ නිෂ්පාදන ආයතනයකින් කොවිඩ් ආසාදිතයන් 6 දෙනෙකු හඳුනාගෙන තිබෙනවා. තවත් මරණ දෙකක් වාර්තා වීමත් සමග මෙරට කොවිඩ් ආසාදිත සමස්ත මරණ සංඛ්‍යාව 276ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. පැලියගොඩ පදිංචි 71 හැවිරිදි කාන්තාවක් සහ අතුරුගිරිය පදිංචි 46 හැවිරිදි පුද්ගලයෙකු කොවිඩ් ආසාදනයෙන් ජීවිතක්ෂයට පත් වුණා. මේ දක්වා මෙරටින් වාර්තා වී ඇති සමස්ත කොවිඩ් ආසාදිතයන් සංඛ්‍යාව 56076ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. ඉන් ආසාදිතයන් 44984 දෙනෙකු සුවය ලබා ඇති අතර ආසාදිතයන් 7816 දෙනෙකු තවදුරටත් ප්‍රතිකාර ලබනවා. ජාතික
ඖෂධ නියාමන අධිකාරියේ තිබුණ රැස්වීමකදී අපි තීරණය කරා COVID-19 වසංගතය සඳහා ඔක්ස්ෆර්ඩ් ඇස්ට්‍රාසෙනික එන්නත ශ්‍රී ලංකාව තුළ හදිසි භාවිතය සඳහා ඉඩ දීම සඳහා ඒ අනුව අපි හිතනවා තවත් නොබෝ දිනකින්ම ඒ එන්නත අපේ රට තුළ භාවිතය සඳහා අපිට අවස්ථාව ලැබෙයි කියලා. මේ තමයි පළවෙනි වතාව අපේ රට තුළ COVID-19 රෝගය සඳහා එන්නතක් සඳහා අනුමැතිය හිමි වුණ. මේ අතර ප්‍රතිකාර මධ්‍යස්ථානයක් සඳහා රැගෙන යාමට සූදානම් කර සිටියේදී කටුනායක වලානගොඩ ප්‍රදේශයේ සිය නවාතැන් පොලේ සිටි ආසාදිත පුද්ගලයෙකු ඊයේ පලා ගොස් තිබුණා. ඔහු පදවිය බෝගහපිටිය ප්‍රදේශයේ පදිංචි 25 හැවිරිදෑයෙකු වන අතර කටුනායක ඇඟලුම් කර්මාන්ත ශාලාවක සේවකයෙක්. කෙසේ වෙතත් කටුනායක 18 කණුව ප්‍රදේශයේදී අදාළ පුද්ගලයා සොයාගත් බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා සඳහන් කළා. බැංකු පොලිය අඩුම වෙලාවේ ලක්ෂ 5ක් ගෙවා වෙන් කරගන්න. මල්බෙරි රෙසිඩන්ස්. ලොව විශාලතම එන්නත් නිෂ්පාදන සමාගම වන ඉන්දියාවේ සීරම් ආයතනයේ ඇති වූ ගින්නෙන් 5 දෙනෙකු මිය ගොස් තිබෙනවා. කෙසේ නමුත් ගින්නෙන් එහි කොවිඩ් එන්නත් නිෂ්පාදනයට බාධාවක් සිදුව නැති බවයි සීරම් ආයතනය පවසන්නේ. බටහිර ඉන්දියාවේ පූර්ණය නගරයේ පිහිටි ලොව විශාලතම එන්නත් නිෂ්පාදන සමාගම වන සීරම් ආයතනයේ දැවැන්ත ගින්නක් හටගෙන තිබෙනවා. එම ආයතනයේ ඉදිවෙමින් පවතින ගොඩනැගිල්ලක ඊයේ දහවල් කාලයේ ගින්න හටගෙන තිබුණා. ගොඩනැගිලි වලින් දුම්බලා නැගෙන අයුරු ඉන්දිය රූපවාහිනී මාධ්‍ය මෙලෙස වාර්තා කළා. ගින්නත් සමග සීරම් ආයතනය තුළ සිටි විද්‍යාඥයන් ඇතුළු සියලු කාර්ය මණ්ඩලය ඉවත් කිරීමට පියවරගෙන තිබුණා. ගින්නෙන් 5 දෙනෙකු මිය ගොස් ඇති අතර ඔවුන් සියලු දෙනා ඉදිකිරීම් සේවකයන්. සීරම් ආයතනයේ සෙසු එන්නත් වලට අමතරව බ්‍රිතාන්‍යයේ ඔක්ස්ෆර්ඩ් විශ්වවිද්‍යාලය සහ ඇස්ට්‍රාසෙනෙකා සමාගමේ කොවිෂීල්ඩ් එන්නතේ මාත්‍රා මිලියන ගණනක් නිෂ්පාදනය කරනවා. ගින්න මැඩ පැවැත්වීමට පැය 3කට අධික කාලයක් ගත වී ඇති අතර ගින්නට හේතුව විදුලි කාර්මික දෝෂයක් බවට විශ්වාස කරන බව බලධාරීන් සඳහන් කළා. අමරිකාවේ නව මරණ ගණන 4363ක් ලෙස වාර්තා වුණා. ඒ සමග රට සමස්ත මරණ සංඛ්‍යාව 4,20,000 පසු කර ගියා. එය දෙවන ලෝක යුද්ධය අතරතුර සිදු වූ මුළු අමරිකානු හමුදා මරණ සංඛ්‍යාව ඉක්මවා යාමක්. ගෝලීය කොවිඩ් ආසාදිතයන් ගණන 9,80,00,000 ඉක්මවා ගොස් තිබෙනවා. වාර්තා වී ඇති කොවිඩ් මරණ සංඛ්‍යාව 21,000කට අධිකයි. තම පාලන කාලය තුළද කොළඹ වරාය නැගෙනහිර පර්යන්තය විදෙස් සමාගම් ඉල්ලා සිටියත් ඊට එකග නොවූ බව හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා පවසනවා. කළුතර ප්‍රදේශයේ පැවති උත්සවයකින් අනතුරුව ඒ මහතා මේ බව ප්‍රකාශ කළ අතර ඒ පිළිබඳ ඇතුළු වරාය සම්බන්ධයෙන් පළ වූ අදහස් කිහිපයක් දැන්. මම ජනාධිපති ධූරය දරන කාලෙත් මේ වරාය ඉල්ලුවා. නමුත් මම බොහොම පැහැදිලිවම කිව්වා නැගෙනහිර පර්යන්තය දෙන්න පුළුවන්කමක් නැහැ කියලා. ඒ වගේ මම ජනාධිපති ධූරය දරන කාලේ වරායට ගිහිල්ලා මම ජනාධිපතිවරයා විදියට ප්‍රතිඥාවක් දුන්නා. මම කොහෙත්ම නැගෙනහිර පර්යන්තය විදේශ රටකට දෙන්න මම ඉඩ තියන්නේ නැහැ කියලා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයත් ඒ ප්‍රතිපත්තියේ තමයි ඉන්නේ. ඒක නිසා නැගෙනහිර පර්යන්තය දීම සම්බන්ධයෙන් කොහෙත්ම එකඟ වෙන්න පුළුවන්කමක් නැහැ. මගේ ආණ්ඩුව තුළ තිබුණු යම් ගැටලු සහගත තත්ත්වයන් කවුරුත් දන්නවා. ඒකෙදී අනිකුත් පාර්ශව වලින් මේ ගැන යම් උනන්දු වීම තිබුණා. නමුත් මම ඒවත් පුළුවන් තරම් පාලනය කරගන්න උත්සාහ කළා ඒ කාලය තුල. අපේ ආණ්ඩුව කාලේ නැගෙනහිර පර්යන්තය අපි දෙන්න හිටිය ලීස් එකකට. නමුත් මේගොල්ලෝ කරන්න යන්නේ නැගෙනහිර පර්යන්තය 149 විකුණන්න. ඒක 149 කයිද ඉන්දියාවට. අනිත් එක ඇයි ඉන්දියාව මෙවුවා ඉල්ලන්නේ ඇයි? 2015ට කලින් තිබ්බ ආණ්ඩුව. අනවශ්‍ය විදියට චීනට අපේ ලංකාවේ අභ්‍යන්තර ප්‍රශ්න වලට බැදියත් වෙන්න ඉඩ දුන්නා. ඒතකොට දැන් ඉන්දියාව කියනවා හොඳයි ඕගොල්ලෝ චීනට කෑල්ලක් දෙනකොට අපිට කොහෙන එකක් දෙන්න. ආණ්ඩුවේ වැරදි විදේශ ප්‍රතිපත්තිය. කොළඹ වරායට ඉන්දියාවට දෙන්නේ නැහැ කියන එක ජනාධිපතිතුමා ඉතාමත්ම පැහැදිලිව කියලා තියෙනවා. 149 කතාව මේ වන විට මතයක් පමණයි. එම අදහසක් තිබෙනවා. ඒ නිසා වරාය පර්යන්තයකට යම්කිසි ආයෝජනයක එක 150කට වඩා අඩු ප්‍රමාණයකට ඒ පර්යන්තය රටකට දීමක් විදිහට අර්ථකථනය කරන්නට මම ඒක නැහැ. ඉන්දියානු බලකිරීම අනුව වරායේ නැගෙනහිර ජටිය අද ඉන්දියාවට ලබා දෙන්න සියලු පිඹුරුපත් සකස් කරලා ඉවරයි. මේ වෙනකොට එය විකුණා දැමීම සඳහා ගන්න ක්‍රියාමාර්ග මුළු රටම දන්නවා. අපි රජයේ යටතේ අපි විකිණීමක් සිදු කරන්නේ නැහැ. අපි රජයක් හැටියට පෞද්ගලික අංශයත් රාජ්‍ය අංශයත් ඒකාබද්ධ වැඩපිළිවෙළවල් ක්‍රියාත්මක වෙනවා. ආයෝජකයෝ ඒ විකිණීමකට අවකාශයක් නැහැ. තනි වචනේ විකිණීම. ඒගොල්ලෝ තමයි විකිණන්නේ නැහැ විකුණන්නේ නැහැ කියලා. වරාය නැගෙනහිර ජටිය 149 විකුණන්නේ නැත්නම් දෑවැද්දට දෙනවත් දන්නේ නැහැ. ඉන්දියාවේ දෑවැද්දි කතාව ලොකුට තියෙන එකක්. පොරොන්දුරක් දන්නේ නැහැනේ වරාය නැගෙනහිර ජටිය දෑවැද්දට දෙනවා කියලා. ඒගොල්ලන්ගේ කියලා නිතන් ඉන්නේ මේවා. ඉතින් අපිට තියෙනවා ඇත්තම කතාව ගත්තොත් දැන් නවීන පන්නේ රට බේරා ගැනීමේ අරගලයක්.
ඉස්ලාම් අන්තවාදය පරාජය කිරීමට වත්මන් රජය මෙතෙක් කිසිදු පියවරක් ගෙන නොමැති බව මහාචාර්ය පූජ්‍ය මැදගොඩ අභයතිස්ස හිමියන් පවසනවා. උන්වහන්සේ මේ බව සඳහන් කළේ තොන්මුල්ල සම්බුද්ධ ජයන්ති මන්දිරයේ ඊයේ පැවති සමුළුවකට එක්වෙමින්. අපි කවදාවත් කල්පනා කරේ නැහැ මේ රටට අවශ්‍ය ජාතික දේශපාලනයක් ආරම්භ කරන්න ඕනේ කියලා. අපි කරේ මොකද්ද? විජාතකයා අපිට හෙබි කරලා දුන්නු පක්ෂ දේශපාලනය අනුගමනය කරේ. බලලෝභී නායකයින් පහුගිය කාලේ බිහිවෙච්ච සියලු දෙනාටම ඕනුනේ බලය හිමි කරගන්න විදිහේ දේශපාලනයක්. එම නිසා අවුරුදු 70කටවත් පස්සෙවත් අපි අලුත් දේශපාලනයක් ආරම්භ කළේ. ඉස්ලාම් අන්තවාදය ආරම්භයේ පමණයි පාස්කු ඉරිදා ප්‍රහාරයත් එක්ක අපි අත්විඳේ. නොවැම්බර් 16 ජනවරම නිර්මාණය කරන ප්‍රධාන සාධකයක් තමයි පාස්කු ඉරිදා ප්‍රහාරයේ බඳු ප්‍රහාර. නැවත මේ රට තුල දියත් නොවන ආකාරයට පසුබිම සකස් කිරීම. ඒ අන්තවාදයේ පෝෂණය කරන මද්රසා ඉවත් වෙලාද? ඇතැම් වෙලාවට ඉදිරියේදී මද්රසා නියාමනය කරන්න ඉඩ තියෙනවා. වැරද්ද නීතිගත කරන්න ඉඩ තියෙනවා. අන්තවාදීන් නිර්මාණය කරන ආගමික මූලධර්මවාදීන් පාලනයකට හසු කරගෙන නතු කරගෙන තියෙනවද? ඒවතාම මේ විදිහට වෙලා නැහැ. රටක එක අධ්‍යාපනයයි තියෙන්න ඕනේ, එක නීතියයි තියෙන්න ඕනේ. මේ දවස්වල කතා වෙනවා මේ කාති උසාවි සම්බන්ධයෙන් බඳවා ගැනීම පිළිබඳව භාෂාව ජාතිය පදනම් කරගෙන උසාවි වලට තනතුරුපත් කිරීම පිළිබඳව, පොලිසිය වලට තනතුරුපත් කිරීම පිළිබඳව මේ හරහා අන්තවාදයේ අවසන් වීමද අන්තවාදයේ පෝෂණය වීමද වෙන්නේ කියන එක පිළිබඳව අපි හිතන්න ඕනේ. යෝජිත හම්බන්තොට වනාලි කළමනාකරන රක්ෂිතය කඩිනමින් ගැසට් කරන ලෙසට ඉල්ලමින් ගොවීන් පිරිසක් ආරම්භ කළ මාරාන්තික උපවාසය අද 5 වන දිනටත් ක්‍රියාත්මකයි. උපවාසයේ නිරත ගොවීන් දෙදෙනෙකු අසාධ්‍ය තත්වයට පත්වීම හේතුවෙන් අද රෝහල්ගත කිරීමටද සිදු වුණා. හම්බන්තොට ගොවි සංවිධාන 86ක් නියෝජනය කරමින් ගොවීන් 7 දෙනෙකු සූරියවැව වල්සපුගල ප්‍රදේශයේදී පසුගිය 18 වනදා ආරම්භ කළ සත්‍යාග්‍රහය අද 5 වන දිනටත් ක්‍රියාත්මකයි. ඒ අතුරින් ගොවීන් 30 දෙනෙකු පසුගිය 20 වනදා පස්වරුවේ සිට ආරම්භ කළ මාරාන්තික උපවාසයද තවමත් ක්‍රියාත්මක වනවා. තව පැය දෙකක් යද්දී මොනතරම් දෙයක් උද්‍යත වේද කියන්න බෑ. අපේ පාලකයන්ට මේවා පේන්න අන්ධ වෙලා. මේ මිනිස්සු තුන්දෙනා මැරෙන්නේ ඉස්සෙල්ලා පාලකීනි මෙතෙන්ට වරල්ලා ඇවිල්ලා ඉක්මනට විසඳුමක් දීපල්ලා. එවන් පසුබිමක අද පෙරවරුවේ උපවාසයේ නිරතව සිටින ගොවීන් අතරින් දෙදෙනෙකුට ආහාර නොමැතිවීමෙන් නැති වූ රෝගී තත්ත්වයක් නිසා කඩිනමින් ප්‍රතිකාර සඳහා රෝහල්ගත කිරීමට සැලසුණද ඔවුන් එය ප්‍රතික්ෂේප කර තිබුණා. පසුව සෞඛ්‍ය අංශ සහ ප්‍රදේශවාසීන්ගේ මැදිහත් වීමෙන් උපවාසකරුවන් දෙදෙනෙකු රෝහල්ගත කිරීමට ක්‍රියා කළා. ඉන් අනතුරුව සත්‍යග්‍රහය සඳහා ගොවි කාන්තාවන් කිහිප දෙනෙකු එක් වූ අතර දින 5ක් සත්‍යග්‍රහයට එක්ව සිටි අයෙකුද අද මාරාන්තික උපවාසය වෙනුවෙන් එක් වුණා. මේ අතර අලිමිනිස් ගැටලුවට ස්ථිර විසඳුමක් ඉල්ලා සමස්ත ලංකා ගොවිජන සම්මේලනය අද පෙරවරුවේ සිට අනුරාධපුර මැදවච්චිය නගරයේදී උද්ඝෝෂණයක නිරත වනවා. වලපනේ ප්‍රදේශය ආශ්‍රිතව අද අලුයම සුළු භූකම්පන තත්ත්වයක් හටගෙන තිබෙනවා. රිච්ටර් මාපකයේ ඒකක 1.8ක ප්‍රබලත්වයකින් යුක්තව සටහන් වූ අදාළ භූකම්පනය මහ කනදරාව පල්ලේකැලේ සහ හක්මන භූකම්පන මානවල සටහන් ඇති බවයි භූවිද්‍යා සමීක්ෂණ හා පතල් කැණීම් කාර්යාංශය සඳහන් කළේ. දැන් තවත් පුවත් කිහිපයක්. කොළඹ දිස්ත්‍රික් ලේකම් ප්‍රදීප් යසරත්න මහතාගේ සංකල්පයකට අනුව කොළඹ දිස්ත්‍රික්කයේ නිසි ප්‍රමිතියෙන් තොරව බහන් අලෙවි ස්ථාන වැටලීමේ මෙහෙයුමක් මහරගම සහ පිළියන්දල නගර කේන්ද්‍ර කර ගනිමින් ඊයේ සිදු කෙරුණා. එහිදී නිසි ප්‍රමිතියට වඩා අඩු බරක් සහිත පාන් අලෙවි කළ වෙළඳසැල් මෙන්ම නියමිත ප්‍රමාණයට වඩා අඩුවෙන් ඉන්ධන සපයන ඉන්ධන පිරුම්හල් කිහිපයක්ද වටලා තිබෙනවා. ජායල පොලිස් දූෂණ මර්දන එකක නිලධාරීන්ට ලැබුණු තොරතුරකට අනුව ඒ කල උතේකැලේ ප්‍රදේශයේ සිදු කළ වැටලීමකදී කලක සිට පවත්වාගෙන ගොස් ඇති නීති විරෝධී මත්පැන් ස්ථාගාරයක් වටලා තිබෙනවා. මේ අතර තිරික්කෝවිල් පොලිස් විශේෂකාර්ය බලකාන නිලධාරීන්ට ලැබුණු තොරතුරකට අනුව වැල්ලවායේ කුඩා අය කුඹුක් ආර ප්‍රදේශයේ සිදු කළ වැටලීමකදී ගංජා හේන් දෙකක් වටලා තිබෙනවා. පොළොන්නරුව වැලිකන්ද සිංහපුර ගම්මානයට සෝමාවති රක්ෂිතයේ සිට පැමිණෙන වනාලි රංචුවක් හේතුවෙන් ප්‍රදේශයේ ජනතාව දැඩි ලෙස පීඩාවට පත්ව සිටිනවා. වනාලීන් මේ වන විට ප්‍රදේශයේ නිවාස 15කට පමණ හානි සිදු කර ඇති අතර ප්‍රදේශීය වගාවන් රැසකරද හානි සිදු කර තිබෙනවා.
බදුල්ල ඌව පරණගම තංගවදන ප්‍රදේශයේ නිවසක් ආසන්නේ ඒ පෙරවරුවේ ගිලා බැසීමක් සිදුව තිබෙනවා. ගිලා බැසීමෙන් අදාළ ප්‍රදේශයේ අඩි 20ක පමණ වලක් නිර්මාණය වී ඇති අතර එම ස්ථානයේ උමං මාර්ගයක ලක්ෂණ මතුවීම හේතුවෙන් ඒ පිළිබඳ සොයාබැලුන ලෙස ප්‍රදේශවාසීන් බලධාරීන්ගෙන් ඉල්ලා සිටිනවා. උඩරට දුම්රිය මාර්ගයේ දහවනය වූ භාණ්ඩ ප්‍රවාහන දුම්රියක් දෙමෝදර සහ උඩනුවර අතර දුම්රිය මාර්ගයේදී අද පෙරවරුවේ පීලිපැනීමකට ලක්ව තිබුණා. බදුල්ල සිට මහනුවර දක්වා දහවනය වූ දුම්රියක් මෙලෙස පීලිපැන ඇති අතර දුම්රිය මාර්ගයේ යථා තත්ත්වයට පත් කිරීමේ කටයුතු මේවර විටත් සිදු කරමින් පවතින බවයි වාර්තා වන්නේ. සංගීත භාණ්ඩ නොමැතිව සංගීතය නැමැති විශ්ව භාෂාව හැදෑරීමට උත්සාහ ගන්නා දුෂ්කර පාසලක දරුවන් පිරිසක් පිළිබඳව අද දෙරණ පසුගියදා තොරතුරු වාර්තා කළා. දරුවන්ගේ අධ්‍යාපනික අවශ්‍යතා පිළිබඳව සෑම විටම සංවේදීව කටයුතු කරන මනුස්සත් දෙරණ ඊයේ එම පාසලට ගියේ ඔවුන්ට අවශ්‍යව තිබූ සියලු සංගීත භාණ්ඩද රැගෙනයි. බදුල්ල වියලුව පොල්ගහ අරාව විදුහලේ සිසුන් කාඩ්බෝඩ් මත ස්වර සටහන් කර ඒ හඬ ඔස්සේ සිය ඇඟිලි තුඩු හසුරුවමින් සංගීතය හදාරණාකාරය අද දෙරණ පසුගිය වසරේ සැප්තැම්බර් 16 වන දින තොරතුරු වාර්තා කළා. අපිට සර්පිනා ගන්න විදියක් නැහැ. ඒ හින්දා අපි මේ වගේ හදාගෙන පුරුදු වෙනවා. සංගීතයට කොපමණ දක්ෂ වුවත් සංගීතය ගැනීමට ඔවුන්ට කිසිදු සංගීත භාණ්ඩයක් මිලදී ගැනීමට වත්කමක් තිබුණේ නැහැ. එවන් පසුබිමක දරුවන්ගේ අධ්‍යාපනික අවශ්‍යතා පිළිබඳව සෑම විටම සංවේදීව කටයුතු කරන මනුසත් දෙරණ එම පාසලට ගියේ ඔවුන් ඉල්ලා සිටි සියලු සංගීත භාණ්ඩද රැගෙනයි. දෙරණ කාර්ය මණ්ඩලය පාසල වෙත සංගීත භාණ්ඩ පිරිනැමුවා. ඔබට ඉතාම ස්තුතියි කියන්න වචන නැහැ. සියලුම දර්ශනයන් ගොඩක් සතුටු වෙයි. මම හිතන්නේ අපේ සභාපතිතුමාගේ ඇහැ ගැහිලා තිබුණේ මේ ඉන්ස්ට්‍රුමන්ට් මොනවත් නෙවෙයි. ළමයා කිව්ව කවිය සහ එයාගේ තිබ්බ ගායනයේ දක්ෂතාවය. බොහෝ අඩුපාඩු මැද්දේ ඉගෙනම ලබන දක්ෂ දරුවන් 179 දෙනෙකු සිටින මෙම පාසලේ සෞන්දර්ය විෂය ඉගැන්වීමට සිටින්නේ සංගීත ගුරුවරයෙකු පමණක් නිසා ඔවුන් සියලු දෙනා සංගීතයට දක්වන්නේ පුදුමාකාර කැමැත්තක්. අපට අද ලබා දුන් සංගීත භාණ්ඩ වලින් උපරිම ප්‍රයෝජන ලබා ඉදිරියට යාමට අප අධිෂ්ඨාන කරගන්නවා. සියලු ජංගම දුරකථන ජාල ඔස්සේ අද දෙරණ කෙටි පණිවිඩ සේවාව හරහාද තොරතුරු එසැනින් ගෙනෙන අතර ඒ සඳහා ඔබට ලියාපදිංචි විය හැකියි. ඒ අනුව ඔබගේ ජංගම දුරකථන ජාල ඩයලොග්, මොබිටෙල්, හච් හෝ එයාටෙල් සම්බන්ධතාවන් නම් තිරේ දක්වන ආකාරයට ලියාපදිංචි වීමෙන් ඔබට සිංහල සහ ඉංග්‍රීසි භාෂාවලින් අද දෙරණ කෙටි පණිවිඩ සේවාව ලබා ගත හැකි වනවා. ඒත් සමගින් මධ්‍යහන ප්‍රධාන පුවත් විකාශය අවසන් වනවා. සුබ දවසක්.